සුබ දවසක්. මම මේ වීඩියෝ එක කරන්න හිතුවේ ඇත්තටම අපේ ගම් වතුරෙන් අවදා වුණ අවතැන් වුණ තැන්වලට අපි මේවා කරන ආරච්චිකට්ටුවේ නගුල්එළිය පැත්තට. ඒකට අපිට සහභාගී වුණා නිලු ඇකඩමි එක, නිලු සැලොන් ඇන්ඩ් ඇකඩමි එක. මම මගේ ඉනෝකා hair and bridal salon academy එක, තරංග ඩාන්සින් ඇකඩමි එක, ජයනි ලාවිෂ් සැලොන් එක, සින්තියා සැලොන් එක මාළඹේ. ඒ කට්ටිය අපි කට්ටිය එකතු වෙලා ඇත්තටම මේක ක්‍රියාව කරේ. ගොඩාක් දුෂ්කර පළාතක. ඒකට අපිට සහභාගී මේ අපිට අත්වැල් දුන්නා මගේ පවුලේ කට්ටිය. ඒ සමග මధుර තිලකරත්න මහත්මිය, අපේ නිලු සැලොන් එකේ එයාගේ අක්කා අයියා, ඒ පව එයාගේ ඥාති, ඒ කියන්නේ එයාගේ යාළුවෝ යෙහෙළියන් ටික, ඒ ටික එකතු වුණා මේකට අපිට සහභාගී වුණා. ඒ වගේම තරංග ඇකඩමි එකේ තරංගගේ ශිෂ්‍ය ශිෂ්‍යාවන් එකතු වෙලා අපිට මේකට උදව් කරා සෑහෙන්න. ඒ වගේම සින්තියා සැලොන් එකේ අපිට එයාගේ පවුලේ සාමාජිකයන් එකතු වෙලා අපිට මේකට සහයෝගය දුන්නා. ඒ වගේම ජයනි ලාවිෂ් සැලොන් එකෙන් අපිට එයාගෙනුත් එයාගේ කස්ටමර්ස්ලාගෙනුත් හැම දෙනාගෙන්ම අපිට මේකට සහභාගී වෙලා ඉතාමත් හොඳ කර්තව්‍යයකට අපිට අත දුන්නා. ඉතින් ඇත්තටම ඒක ලොකු පිනක්. මේ සියලු දෙනාටම, ඒ දුන්න සියලු දෙනාටම ගොඩාක් පින් කියලා මම කියනවා ඔයගලන්ට. ඒ ගියපු මේ ඒකේ දැක්කම අපිට හිතා ගන්නත් බෑ, හරි දුෂ්කර පළාතක අපි ගියේ. ඒක නිසා දුන්න සියලුම දෙනාටම ගොඩාක් පින්.